subscribe කරන්න, bell icon එක click කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න. කඩෙන් ගන්න චයිනීස් මෝටර් එක මැෂින් එකට හයි කරපුවාම මෝටර් එකේ වේගය වැඩි මැෂින් එක කන්ට්‍රෝල් කරන්න බෑ කියලා ගොඩක් අයට තියෙනවානේ ප්‍රශ්නයක්. ඉතින් ඒ චයිනීස් මෝටර් එක මෝටර් කන්ට්‍රෝල් එකක්. එහෙම නැත්නම් මෝටර් පැඩල් එකක් තමයි මේ තියෙන්නේ. මම වයර් එක පහසුවට කපලා අයින් කරලා ගත්තා. පෙන්නන්න ලේසි හින්දා. එතකොට පිටිපස්ස පින ගලවලා තියෙන. ඉතින් මම දැන් පෙන්නන්න යන්නේ චයිනීස් මෝටර් එක වේගය අඩු කරගන්නේ කොහොමද කියලා. මේක සමහරක් කෙනෙකුට වේගය ගැන ගැටලුවක් නැහැ. සමහරක් අයට තියෙනවා වේගය පිළිබඳව ප්‍රශ්නයක්. කන්ට්‍රෝල් කරගන්න බෑ කියනවා. මැෂින් එක දෙදරනවා කියනවා. ඒ මෝටරේ RPM එක වැඩි හින්දා. ඔරිජිනල් බ්‍රසීල් මෝටර් එහෙම එනකොට ඉතින් ඒවා හයි කරාට සිංගල් 6 ඇක් මැෂින් එකක් වගේ දෙදරන්නේ නැහැ. නෝමල් මැෂින් එකකුත් එහෙමයි. නමුත් මේ චයිනීස් මෝටර වල වේගය වැඩි. කැරකෙන වේගය මැෂින් එකට දරා ගන්න බැරි නිසා. ඉතින් ඒකට සුළු ප්‍රතිකර්මයක් තියනවා කරන්න. ඒකට අපිට අවශ්‍ය වෙන්නේ මෙන්න මේ වගේ ඩයෝඩ් එකක් විතරයි. මේ ඩයෝඩ් සිංහලෙන් ඩියෝඩ කියනවා. මේ ඩයෝඩ් අපිට ගන්න පුළුවන් ඉලෙක්ට්‍රොනික උපාංග විකුණන කඩවල නිලුවම බොහොම සුළු මුදලකට ගන්න පුළුවන්. ඉතින් මේ වගේ මේවා දැන් IN 4000 1 4000 2 4000 ඔය විදිහට තියෙනවා. ඇම්පියරේජ් එක අඩු වැඩි. ඒවා අපිට ලොකු මිල වැඩි. ලොකු ඇම්පියරේජ් එකකට වරුතු දෙකක් අතර අවශ්‍ය නැහැ. සාමාන්‍යයෙන් අපිට ඇම්පියර් එකක් ඇම්පියර් දෙකක් විතර වගේ වරුතු දෙන එකක් ගත්තාම හොඳටම ඇති. ඉතින් අපිට පුළුවන් මේ වගේ ඩයෝඩ් එකක් අරගෙන අපේ මේ මෝටර් කන්ට්‍රෝලර් එකේ කියන්නේ පැඩල් එකේ එක වයර් එකක් ගලවන්න. එක වයර් එකක් මේ විදිහට ගලවලා අරගෙන ඇනෙන් හයි කරලා තියනවා නම් අපිට ඇනේ ගලවලා වයර් එක ගලවන්න පුළුවන්. එහෙම නැත්නම් පාස්සලා තියනවා නම් බවුත් එකකින් අපිට පුළුවන් බවුත් එකකින් මෙතන පාස්සලා තියෙන වයර් එක ගලව ගන්න. ඊට පස්සේ අපි මේ විදිහට ඩයෝඩ් එක මේ එක වයර් එකකට අමුණ ගන්නවා. මේ විදිහට එක වයර් එකකට අමුණලා මේ විදුලිය විසන්ධි කිරීමත් එක්ක ඕගොල්ලන්ට හරියට පේනවාද කියලා මට ගැටලුවක් තියෙනවා. පොඩි අඳුරු ස්වභාවයක් තියෙනවා. අපිට පුළුවන් මේ විදිහට දැන් අපි මේ ඩයෝඩ් එක මේ එක වයර් එකකට අමුණගෙන තියෙන්නේ. මම හිතනවා අපිට පේනවා ඇති කියලා. මෙන්න බලමු සුදු කොලේ දාලා. රයිට් මේකින් මම මේක එක වයර් එකකට අමුණලා තියෙන්නේ. ඩයෝඩ් එකේ එක පැත්තක කම්බිය මේ පැත්තට අමුණලා අනිත් පැත්තේ කම්බිය රවුම් කරලා අරගෙන තියෙන්නේ. ඊට පස්සේ මම තව ටිකක් මේක අඬුවෙන් තද කරගන්නවා. දැන් අපිට සැකයක් තියෙනවා නම් මේක කොහේ හරි පෙඩල් එකේ බඳේ කොහේ හරි ගෑවිලා විදුලි කාන්දු වීමක් වෙයි කියලා. සාමාන්‍යයෙන් එහෙම වෙන්නේ නැහැ. ඕක ඇත්තට ඇදිලා ගෑවෙන්නේ නැහැ. නමුත් අපි වැඩි ආරක්ෂාවට ඉන්සුලේෂන් ටේප් එකක් කෑල්ලක් ගහ ගන්නවා අපි මේ දාගත්ත ඩයෝඩ් එකට. එතකොට සැකයකින් තොරව අපිට වැඩේ කරගන්න පුළුවන්. කරන්ට් එක වදින්නේ කියන බය වෙන්න උවමනාවක් නැහැ. ඉතින් මේ විදිහට ටේප් කෑල්ලකුත් ගහගෙන ආයෙ පාරක් ඇනේ දාලා අපිට පුළුවනි මේක වයර් එක අමුණ ගන්න. දැන් වයර් එක කෙලින්ම කනෙක්ට් වෙලා තිබිච්ච එක අපි පැඩල් එකට කනෙක්ට් කරලා තියෙන්නේ. ඩයෝඩ් එක හරහා බවුත් කරලා තිබුණොත් අපිට බවුත් එකකින් වයර් එක ගලවලා වයර් එකේ කොනට ඩයෝඩ් එක අමුණගෙන මේ විදිහටම අනිත් පැත්තට බවුත් කරගන්න පුළුවන්. ඉතින් දැන් වැඩේ ඉවරයි. මේ විදිහට කරගත්තට පස්සේ සාමාන්‍ය මෝටරේ තියෙන වේගයෙන් භාගයකට වේගය අඩු වෙනවා. ඒ කියන්නේ දෙදරන්නේ අපිට පහසුවෙන් රෙද්ද කන්ට්‍රෝල් කරගන්න පුළුවන්. මැෂින් එක දෙදරන්නෙත් නැහැ, ගැස්සෙන්නෙත් නැහැ. වැඩේ ලේසියෙන් කරගන්න පුළුවන්. මෙහෙම කරා කියලා හානියක් වෙන්නේ නැහැ. ඉතින් අමාරුවෙන් වේගය වැඩියෙන් වැඩ කරගන්න බැරුව මහන වෙලාවේ මේ විදිහට තමන්ගේ මෝටරේට ඩයෝඩ් එකක් දාගත්තාම ඕගොල්ලන්ට කරදරයක් නැතුව පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් බොහෝ දෙනෙක් මේක දන්නවා වුණත් කියලා දෙන්නේ නැහැ. ඔන්න මම අද ඕගොල්ලන්ට කවුරුත් නොකියලා දෙන රහසක් කියලා දුන්නා. channel එක subscribe කරන්න. ආයි වීඩියෝ එකක් දැම්මාම ඉක්මනින් බලන්න bell icon එක click කරන්න. ඔයාගේ යාළුවොත් මේ වගේ දේවල් දැනගන්නවට කැමති නම් වීඩියෝ එක share කරන්න. තව මේ වගේ වීඩියෝ එකක් කරගෙන මම ඉක්මනින් ඔයගොල්ලෝ හම්බෙන්න ඉන්නවා.
subscribe කරන්න, bell icon එක click කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න. subscribe කරන්න, bell icon එක click කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න.